ලයිෆ් අපේ ආයතනයෙන් ඇරේන්ජ් කරගත්ත ටුවර් එක ගැන මොකද හිතෙන්නේ? අපි ඉතාම සතුටින් මෙහි ගත කරා. මෙම අපේ මිස්ටර් සජිත අපි ගැන හැම වෙලේම හොයලා බැලුවා අපේ සහෝදරයෙක් වගේ. අපිට කිසිම අඩුපාඩුවක් වුණේ නෑ. අපි ඉතාම සතුටින්. හැම වෙලේම අපි ළඟින් ඉඳලා හැමදේම අපේ හොයලා බැලුවා. පැස බැලුවෙත් නැතුව අපිට එන්ජොයි කරන හැටි කරන්න ඕන විදිය යන්න පුළුවන් දේවල් හැමදේම අපිට කියලා දුන්නා. හොඳටම එන්ජොයි කරා. මම ගොඩක් ටුවර්ස් ගිහිලා තියෙනවා. මම ගොඩාක් සතුටින්ම ගියා. කිසිම අඩුපාඩුවක් නැතුව සතුටින් ආයෙත් සැරයක් යන්න හිතෙන මේ ෆ්ලයි ෆ්‍රෙන්ඩ්ස් එක්ක තමයි යන්නේ කියලා මම හිතාගෙන ඉන්නවා. Thank you. පස්සේ ආයෙ ගියා. එච්චරටම සතුටුයි. හරිම සන්තෝසයි. සජිත අපිත් එක්කම පිටිපස්සෙන් හිටිය හැම වෙලාවෙම. ඒකටත් ගොඩක් ස්තුතියි. ගොඩක් සතුටින් මුළු ගමනම ගත කරා. ඔයා ගොඩක් මට උදව් කරා. අසනීප නිසා කොහෙද ගොඩක් සතුටින් හිටියා. ගොඩක් ස්තුතියි හැම දෙයකටම. ඇත්තටම ඔයා ගැන හරි ආඩම්බරයි අපිට. හරිම හරිම ස්තුතියි, ගොඩාක් ස්තුතියි ඔයාට. ගොඩක්ම හොඳයි ටුවර් එක. ගොඩක් එන්ජොයි කරා. ඒ වගේම හොඳ ආරක්ෂාවක් තිබුණා. හැම වෙලාවෙම ගයිඩ් කරා. ඒක ගැන ගොඩක් ස්තුතියි. ඇත්තටම ගොඩක්ම සන්තෝෂ වුණා. සජිත හැම වෙලාවෙම අවශ්‍ය වෙලාවලදී හැම වෙලාවෙම අපිත් එක්ක හිටියා. ඉතින් එන්ජොයි කරා හොඳට, හොඳ ටුවර් එකක් අපිට හම්බ වුණා. බොහොම සන්තෝෂයි. ඇත්තටම හරි. ඉතාම හොඳ සංචාරයක් අපි කරේ. ඒකට හේතුව ඒකේ හැම දෙයක්ම ඉතාම ක්ලෝස් ඉඳලා මොනිටර් කරා. ඒක ටයිම් ටු ටයිම් අපිට අවශ්‍ය ගයිඩ්ලයින් එක දුන්නා. එහෙනම් කට්ටියටම thank you fly friends තෝරගත්ත.